සංසිය ඇත්තෑරේ දස්තුරෙන් උදප විශ්වවිද්‍යාලතුම සේවක අධ්‍යාපන කටයුතු ආරම්භ ඉතිරිවා අවශ්‍ය කටයුතු සම්පාදනය ඉතිරිත මහට අවශ්‍ය දැනීම ගැන ඉතරම් චර්චා කරන දෙදී නියමන විට කොළඹ විශ්වවිද්‍යාලයේ සේවක අධ්‍යාපන පාණිදාලේ ඉංගාංග රාජික මාන්‍ය පිටිකොට ඇත එන්න මහත්මතුමනි ශ්‍රමණිය පනවේදී ආදී විඤ්ඤාත ඉංගේ අංගම අද දින විශ්වවිද්‍යාල ආදී සිසුන්ගේ පා අධ්‍යයන ආචාර්ය විසාක කුමාරී ජයවර්ධන සහෝදරිය මුතුමෙලින් අවසරයි. මම මුලින්ම කියන්න ඕනේ මම දෙවතාවක් අලන්තේ කියලා ලැකලා ඉන්නේ. අද සමහර විට තුන්වෙනි වතාවට වැටෙන්න ඉඩ තියෙනවා. නමුත් රැකෙම්මා මියෙම්මා කියලා මම මෙතෙන් ආවේ මට කුමාරිව අමතක කරන්න බෑ මොනවා ආකාරයෙන්වත්. මම හිතන්නේ මම මැරුණත් සමහර විට කුමාරි පිටමද මාසතු මතකය මැරුණ එකක් නැහැ කියන එක තමයි මගේ විශ්වාසය. විශේෂයෙන්ම ගත්තොත් එහෙම මම මුලින්ම ස්තුතිවන්ත වෙනවා ශ්‍රම අධිනවේදී මේ ආදි ශිෂ්‍ය සංගමයට. ඒකට හේතුව තමයි ඔබලා මේ සිදු කරන්නේ හුදු සේවක අධ්‍යාපන ආයතනයට අදාළ කාර්යයක් පමණක් නෙවෙයි. ඒකම එකට විවිධ නම් පටබැඳින දැන් වෙන විට මානව සම්පත් අභිවර්ධන කේන්ද්‍රයේ ඉන්න ඔබලා මේක කෞරවයේ දෙන්නේ සමස්ත ජාතියට. කුමාරි ජයවර්ධන කියලා කියන්නේ ඇය ඉපදුන වසර ඉතාමත්ම සුන්දර වසරක් 1931 කියන වසර මොකක්ද කියලා අපිත් එක්ක දේශපාල විද්‍යාව ආධාරපු අපිත් එක්ක උදේ සමිති වාදය ආධාරපු මිත්‍රින් සීලම සහෝදර සහෝදරියන් දන්නවා. 1931 ලංකාවට අලුත් ඇහැක්. ඒ වගේම ගත්තොත් එහෙම ලංකාවේ ජනයාට අලුත් වටිනාකමක් ලැබුණු අවුරුද්දක්. නළුවර කොමිෂන් එක සර්වජන වැඩිහිටි ඡන්ද බලය ප්‍රදානය කරමින් සහ ඒරින් ලංකාවේ වාමාංශික ව්‍යාපාරය තමන්ගේ ගැටවල අවධිය පවර්ණ කාලය. කුමාරි ඉපදෙන අවුරුදු 4කින් ලංකාවේ සම සමාජ පක්ෂයේ පිටවුණා 1935. ඒකම කුමාරිට හොඳටම මතක ඇති. අපිට මතක නැහැ අපි ඉපදෙන නැති නිසා. 1948 ලංකාවට ඩොමිනියන් පාලන බලය ලැබුණු ආකාරය. එතකොට කුමාරගේ වයස 31-42 අවුරුදු 18ක්. මම හිතන්නේ කුමාරගේ ජීවිතේ කුමාරි ගොඩක් පරිස්සම් වුණ අවුරුදු වෙන වසර කල් වෙන්නට පුළුවන්. මොකද කුමාරි මට මුණ ගැහෙන 1993 එදා ඉඳන් අද වෙනකම් කුමාරිගේ පෙරුව කුමාරිගේ ලස්සන මම කිසිම කැම්පේනක දැකලා නැහැ. ඒ ලස්සන වඩාත් වර්ණවත් තුනේ කුමාරිගේ පෙනුමට එහා ගිය අභ්‍යන්තරික ගති ලක්ෂණ සහ ගති ගුණ. ඒ වගේම ඇය මේ සමාජය වෙනුවෙන් කරපු ඉතාමත් සුන්දර සහ කරමින් ඉන්න මහා පරිත්‍යාගය නිසා ඇගේ ලස්සන සුන්දර බව වර වඩා පැණි වෙනවා. ඇයට 1953 හරතාලේ හොඳටම මතක ඇති. මෙත මෙම කාටවත් මතක නැතුව ඇති. 1953 හරතාලේ ලංකාවේ මමේ ව්‍යාපාරය වගේම ලංකාවේ පීඩිත ජනයා එවකට තිබුණු
உதாரணமாக ஜெயவர்தனாகிய ஆண்டோட இறைவு கருப்பு தேவந்தார்கள். நீ அருகிலே சஜீவியம் தெரியும் குமார்த்தே நமது நிக்மியகிய விசால பிரிசக்மி அருகிலே சம்பந்தம் நோக்கி மனம் புரிஹார்த்தால் இயக்கிய குமார்தேவ மாத்திரை. இவ்வகை முதற்கு பெத்தாசோசி பனசாய் ஆண்டு வெனஸ் சரள ஆண்டு வெனஸ் கட்டியாக ஏதோ புதட்ட மாத்திரை. இவ்வகை மக தொத்து வீட்டு பசு ஏற்றி உண்டு சிங்கள பாஷாவை ராஜ்ய பாஷாவை கிரிமினி சாய்த்து அருகில் பண்டார நாயக் செல்லோ நாயகம் கிவிசும் கேட்டு இவ்வகை மக தொத்தியவன் தடலி செல்லோ கிவிசும் கேட்டு ஏ சேரட்டும் பட சமஹார விட்டு கம்பாவட்ட பத்து என்னட்டே அத்தி எந்த சமசி நட்ட அத்தரை சித்தோனு வாமாசிக் வியாபாரி பராஜயம் கேட்டு எந்த சமசி நட்ட அத்தரை லங்கா சமசமாஜ பாக்சே மெதமாவத்தி தேசபாலன வியாபார பொது ஸ்ரீலங்கா அந்தாஸ் பாக்சே சமகத்தோனு சமகி சமூக மதாண்டி நேவாட தப்பு பிரச்சார மனவதிகளை சேவைத்தார் பம்மே உடல் தீவல் கிவி அப்பிட்டு அமர்த்தக்க புகோ தீவல் மே பஷாத்தி அடல் பிஜித்த லங்காவே குமாரிகள் சஜீவி அத்தகையும் சஜீவி அத்தகையும் இத்தரம் கேள்வி வே இவன் தரம் கேட்டாரு மெதிஹத்துனு மெதிஹத்தி மகாரா லபாகி சாஹித்து அதீத கேட்டது கூட இவ்வாக்கிய கருத்தியம் குமாரிகே சாஸ்திரிய மெதிஹத்தியம் கணிசாரித மகாரி மமதங்கே நம்பட்டு மட்ட கொஹித இன்னைக்கு இல்லாமல் கட்டாக்கு லாக்சி லாக்சிக்கு நம்பருக்கு சேவ் கருகிற டிஎன்ஏ லக்ஸிவி ஐடபிள்யூஇ லக்ஸிவி ஐடபிள்யூஇ சேவ்கா வியாபாரம் ஆயிட்டு மம எந்தாஸ் தமசியம் அனு ஹத்தது இசெல்லாம் உகர் நன்னு சேவ்கா வியாபாரம் ஆயிட்டு மங்க எந்தாஸ் தமசியம் அனு துணவெனக்காம் குமாரியும் தெக்கல பிமுனே குமாரி தினஹால பிமுன குமாரிக்கு வித்யாத்மக சமாஜ வாத்திய போத்து அருகே தாரி சமாராயத்தனை மாற்றுக்காக இன்னும் மாற்றுக்காக என்ன புல முகது ஹிந்து ஹேம அவருந்தகம் அவங்க தான் மாஷாவின் கதா கண்ண மாற்றுக்காக பராரூபனை பராரூபனை சம்பந்த காரணி குமாரி குமாரிக்கு புத்த தமாய் குழுமணி மம்மே கட்டிய பாலிச்சிக்கிறது மட்ட மட்டக்கா இந்த சமசிய அனு மந்திரிமம் குமார் தனக்கு வேடட்டே சமாஜ வித்தியாஜிக்கு சங்கமே அவன் விஸ்வவித்யாலயம் அவுட்டிடம் நன்னத்தர் நன்னத்தார் விழா இன்னும் மகாச்சாரியாதிகள் வியாபாரம் மற்ற இரு ஆக்கியத்தில் பிரபாத சங்கதாவை வெட்ட கரத்துக்கு கேமரி கியார் பசை மட்டும் இசல் மம்மினி சாலி சாலி சபை சேர்க்கிறது சாலிக்கமாய் மொழி முன்னகிறேன் சாலி சுருள் தூக்கு இது இங்கே குமாரி மட்டும் வந்து குமாரி கொப்பி சூழ்நிலை நீங்கள் என்ன என்ன சாயின் சுருள் தூக்கி ஜலகாலி என்ன நீ சாலி இருந்து இதுவா உங்கள்கிட்ட வெடிகாலம் நாங்கள் மட்டும் நின்றுதே ருப்பியா ஹார்தாக கோயிக்கு வந்து போடுவாங்க மட் தர்மமாக மிச்சினி குருதேவாக்கு விசாக வேணும் உங்கள் மண் ருப்பியா தூசி பண்ண ஜீவத்தூர் மகாபல ருப்பியா தூசி பண்ண ஜீவத்தூர் மட்டும் ருப்பியா ஹாரதாக தினம் வைக்கிறேன் மன லோகி வதிங்கிறதுக்கு மட்டும் இதாக இருந்தேன் மேல சாலி மணி போட்டால் வேலை கற்கோலே மங்க எத்தனை கேட்ட பசி மட்டும் குமாரி முனகேனும் சாலி முன்னகேனும் இவாக எவ்வளோ சார் குமார் சேர்க்கணும் வைக்கிற குமாரி கால முகத்துக்கிற அந்த வேணும் எவ்வளோ சார் உயன்ட்டோம் உயங்கி அந்த தெரியல குமாரிக்கு வித்தியாசம் சமாஜவாதியை பொருத்தமாக கேமரி குமாரி தியச்சே காப்பாட்ட போலீங்க தம்ம கீழ புத்தகம் மங்க ஏன் அதுக்காக காட்டுவார் தெரிஞ்சினே குமாரிக்கு அப்புறம் பார்த்து மங்கேன் சமர்மம் குமாரி முழுத்தியாக இது குமாரி சேவர்கள் சங்கராய வேலைகள் பாசி இது பாசி மட்டும் சங்கராதி தாமத் குமாரிக்கு முதல் வித்தியாசியா இருக்க தமாயே குமாரிக்கு வித்திய குமாரி மத்தகரி சுது கஹனும் வரக்கு சந்திசா பாலிகா அத்தியாபனை குமாரி வித்திய மத்தகர்தன பிரபாத சங்கராவை பாருங்க சுது கஹனும் அரப்பு சல்லி சக பாலிகா அத்தியாபனை விசாகா ஸ்கூலுக்கு என மியூசியன்ஸ் ஸ்கூலுக்கு என குமார் தீபு ஏகே குரூப் பெருவி மம அக்குழு பெருவி ஹரிமரதி பெருவி ஏகாபி பழக்கரா ஏகரை லக்காவி பாலிகா அத்தியாபனை சுது கெஹனுய் குமாரி சுது நமக்கு அனித் சுது கெஹனுய் அரப்பு சல்லி கோமத சம்பந்தம் அரப்பு சல்லி கூட அடுத்த சம்பந்தம் விசாகா வித்யா சிறிய ஸ்பீரோடைஸ் ஏ தொடர்பு மந்திரத்தை குமாரிக்கு
කුපාරේ කරපු ශාස්ත්‍රීය මැදිහත්කම. මම නැවත එතන එන්නම් කියන මට කිසි වෙලාවක් තියෙන්නේ ගණීෂ කියුවේ කහරි අපි ඥානතිලක අජිත් ඉන්නවා මේ හැමෝ පරණ යාළුව අපි IWE එකේ යාළුව. IWE එකේ මෙතන ඉන්න බොහෝදෙනෙක් ඉන්නේ IHR එකේ කට්ටිය. අපි කුටි සමිතිවාදයේ පටන් ගන්නකොට කුමාරිගෙන සීකරන්නේ හුදු කුටි සමිතිවාදය ගැන විතරක් නෙවෙයි. ඒ තමයි සේවක අධ්‍යාපන ආයතනයේ ඇති කරේ ඇයි ඒකේ අරමුණ මොකක්ද? ඒක තවත් හුදු උපාධි ලබා දෙන උපාධි ආයතනයක් නෙවෙයි. ඊට එහා ගිය මහමු අරමුණක් සහිතව මේ ආයතනය ආරම්භ කිරීම සම්බන්ධව කුමාරිගේ මැදිහත්වීම ඔස්මන් ජයරත්නගේ මැදිහත්වීම අපි සිහි කරනවා. හැබැයි ඊට පස්සේ අනිත් අය අමතක වෙනවා ළමයින්ට. අමතක වෙන හේතුව තමයි කුමාරී ඒ කට්ටියගේ ශාස්ත්‍රීය ජීවිතයත් එක්ක මැදිහත් වෙනවා. පළවෙනි පොත තමයි ලංකාවේ කම්පර ව්‍යාපාරින් නැගීම අති දැවැන්ත පොතක්. කුමාරිගේ පශ්චාත් උපාධි PhD ආචාර උපාධි ඒ පොත අපේ නමයි පරිශීලනය කරා සහ කරනවා. ඒ වගේම ගත්තොත්ම විද්‍යාත්මක සමාජවාදය කනිෂ්කව වගේම පරාරෝපණය සම්බන්ධ කාරණේ ඒකලනය ඒකේ තියෙන වචන ඒකලනය කියලා නම් අපි පරාරෝපණය කියන වචනේ පාවිච්චි කරා එලිනේෂන් කියන එකට. ඒ පොත පාවිච්චි කරා. ඊට පස්සේ කුමාරිගේ විසාගමේ කුඩා පොත් මාලාවක් යා කම්කරු අධ්‍යාපන ආයතනය හරහා මේ කම්කරුවන් දැනුවත් කිරීම සඳහා ඇත්තම සේවක අධ්‍යාපනය ආයතනය ආවේ ඒකට. ඒ කියන්නේ වැඩ කරන එහෙත් ඉගෙන ගන්න අවස්ථාවක් නොලැබුණ වෘත්ති සමිති ශිෂ්‍යය තුළ ඉන්න කම්කරු අරගෙන ශිෂ්‍යය තුළ ඉන්න අයට දැනුම ලබා දීමේ මට හිතෙනවා දෙනින් වාදී ව්‍යාපෘතිය තමයි දැන් මේක විවිධ වාදී ව්‍යාපෘතිය කොට පත් කරන්න උනට අති දෙවන්ත විප්ලවවාදී දෙනින් වාදී ව්‍යාපෘතිය සේවක අධ්‍යාපන ආයතනයේ පිටත වීම හරි සුන්දර මිසපියුක්තිය සම්බන්ධ ලැහිති ඔස්මන් ජයරත්න මහාචාර්යතුමාගම කියන අපිට අනේක විද සුන්දර කතා තියෙනවා. ඉතින් මට ටිකක් දීලා වැඩ වුණාට පස්සේ ගෙදර හොයා ගන්න මාර්ගය කියලා කියනවා. ඉතින් එයා කියනවලු අයිසේ ටැක්සියට කියන්නේ. අයිසේ මම හොයන්නේ අර ඔස්මන් ජයරත්න කියලා කෙනෙක්ගේ ගෙදර. අන්නේ ගෙදරට මම ගිහින් දානවා. ඉතින් එයාගේ ගෙදර ඒ තරම් අතිශයින්ම සුන්දර මිනිස්සු. ඉතින් කෙසේ වෙතත් කුමාරිව ඉවර වෙනකම් කඩේගේ අවසාන ව්‍යාපෘති වාර්තා පරීක්ෂා කළ බැලුවොත් කුමාරි මේ අයගේ විප්ලවෝපීකේ අනි විවාදම කුමාරිගේ පොතල නම්ක තියෙනවා හැමෝගේම. ඉතින් ඒ නිසා මම හිතන්නේ කුමාරි එකක් සේවක අධ්‍යාපන ආයතනයේ එක තමයි රොමැන්ටික් එහෙම නැත්නම් ගත්තොත් හරිම අතීත කාමයන් සහිත නම ඒ වාදික හරියට ඇඹුල් කියලා දෙවල් දැම්මට හරියන්නේ නැහැ. ඇඹුල් කියලා තමයි මට කැමති. ඒ වගේ මේ සේවක අධ්‍යාපනය තමයි සේවක අධ්‍යාපන ආයතනය. සමහර ග්‍රාමවලදී මහතුරු ග්‍රාම සේවක කිනුට අක්මයි දුනා. සමහර ප්‍රාදේශීය දෙකන්න දිසාපති කියලා බෝඩ් ගහගෙන දුන්නානේ කොළඹ වටේනේ. මහා දිසාපති කොළඹ කියලා එහෙම තනතුරක් නැහැ. එයා ආසයි වුණාට. එහෙම දෙන්නු ඉන්නු. කෙසේ වෙතත් සේවක අධ්‍යාපන ආයතනයේ ඊතර ආකාරයකට ලංකාවේ ජාතික ආයතනය. ඒක උපාධි කඩයක් නෙවෙයි, පාඨමාලා කඩයක් නෙවෙයි, සල්ලි හම්බ කරන කඩයක් නෙවෙයි, සේවක අධ්‍යාපන ආයතනය කියන්නේ. ඒක සේවක අධ්‍යාපන ආයතනයේ ජාතික ආයතනයක්. ඒ ජාතික ආයතනය ගත්තට පස්සේ ඒ ජාතික ආයතනයේ පුරෝගාමි මෙහෙවරක් නැත්නම් ඒ ආරම්භ කිරීම සම්බන්ධව මැදිහත්තුණු කුමාරි අපිට කරගත්තුම ජාතික සම්පතක් ජාතික වස්තුවක්. මම තව කාරණා දෙකක් විතර කියලා නවත්තන්න මෙන්න මේ කාරණා. එකක් තමයි කුමාරි විසක කුමාරි ජයවර්ධන මේ විශේෂත්වය තමයි ඇයද සමාජ දේශපාලන ක්‍රියාවලියට බැස්සේ තමන්ට අනුපාඩු පිළිගන්න නෙවෙයි, තමන්ට අනිත් අයගේ කේන්ති හින්දා නෙවෙයි, තමන් ගමෙන් ආපු හින්දා නගර පෙන්වන්න බැරි හින්දා නෙවෙයි, නගර හින්දා ගම පෙන්වන්න බැරි හින්දා නෙවෙයි. කුමාරිගේ තාත්තා සොයිසා මේ මැතිතුමා රාජ්‍ය මන්ත්‍රණ සභාවේ මන්ත්‍රීවරයෙක්. තනමෝල් කොමිෂන් එකේ නැති කරපු රාජ්‍ය මන්ත්‍රණ සභාවේ මන්ත්‍රීවරයෙක්. ඇගේ දුව විසාකා කුමාරි සොයිසා කියන මුල්කාලේ නම පාවිච්චි කරේ. ඒතර කුමාරි ඉතාම ඉහළ මැද මානසික පහුලක කිසිදු අඩුපාඩුවක් නැතු ජීවත් වුණ චරිතයක්. එහෙමනම් ඇයි ඒ පීඩිත ජන සමාජයේ දේශපාලනය වෙනුවෙන් මැදිහත් වුණේ? පෞද්ගලික ප්‍රශ්න විසඳන්නේ නැහැ.
අනික් කාරණේ තමයි කුමාරිගේ ශාස්ත්‍රීය ජීවිතය ගත්තට පස්සේ ඒවා බුදු ලකුණු කරඳ කරපු මේ මේ රිසර්ච් පේපර්ස් ලිවි. දැන් ඒක ලකුණු කරන ක්‍රමය කොහොමද කියන්නේ කියන්නේ. මේ ජර්සි ඇප්ලිකේෂන් එකේ යන්නේ ලකුණු තමයි එකතු කරන්නේ. ආචාර්ය මහතාවුන් විශාල ප්‍රමාණයක් රටේ ඉන්නවා පව්. ඒක කුමාරි එහෙම පව් කියන්න පුළුවන් එක්කෙනෙක් නෙවෙයි. කුමාරි ලකුණු බලාගෙන දෙවේ කරේ. අපි එනකොට පොලිමේෂන් ඉඳලා කුමාරි ගිහිල්ලා කුමාරි අපේ ඩිපාර්ට්මන්ට් එකේ ඉඳලා තියෙන්නේ ඉතිහාස අංශයේ කාලේ ගොඩක් අය ඉඳලා තියෙනවා විජේ දයස්ලා මේ වගේ සිංහල අංශයේ තියෙන BCD විජේගුණවර්ධන එක මා වසන්ත කාලයක් දැන් නිකම් බොඩ් විශ්වවිද්‍යාල බෝඩ් එකක් තියෙනවා ඉතින් එතකොට කුමාරි එනකොට යනකොට අපි එනවා තීරුමක් නැහැ හරි අර රම්ම සූර්යට විල් මාළු වගේ ඉතින් අපි වගේ විල් මාළු තමයි දැන් ඉන්නේ දැන් රම්මස් නැහැ ඒ මොනවා කරන්නේ මේ අවංකව කියන්නේ මේ කඩාවැටීම මේ පරිහානිය කුමාරලා හිටියනම් විශ්වවිද්‍යාලයටුලේ මම හිතන්නේ මෙහෙම පරිහානියකට විශ්වවිද්‍යාලයට ඒක නෑ. ඒතර කුමාරගේ ශාස්ත්‍රීය ජීවිතය ගත්තට පස්සේ කුමාරි මුළුමනින්ම ශාස්ත්‍රීය ජීවිතයයි පීඩිත ජන සමාජ වෙනුවෙන් කරන මැදිහත් වීමයි අතර ලොකු සම්බන්ධයක් ගොඩනැගුවා. අති විශාල සම්බන්ධයක්. ඒක මොන හේතුවක් නිසාද? දෙපැත්තට ගියකක් නෙවෙයි. ඒ කියන්නේ කුමාරි කතා කරන එක කුමාරි ලියන එක කුමාරිගේ ශාස්ත්‍රීය පරිශ්‍රය හැම දෙයක්ම මේ සමස්ත සාමාන්‍ය ජන සමාජයට උතු විලම්බීත ශාස්ත්‍රීය ජන සමාජයට දෙන්නේ පොදු ජන සමාජයට ගලුන් දෙනු කළ හැකි දැනුමක් සහිත පරිශ්‍රණ බවට පත් වෙනවා. එනිසා කුමාරි දෙවතාවුන් කියන්නේ දෙයාකාරයකින් පරාද වුණේ නැහැ. ලංකාවේ ගොඩාක් මාමාංශික නැත්නම් බොහෝ සමාජීය වශයෙන් හිතන ගැහැණුන්ට පිළිවෙත් දෙන්න පුළුවන් ඉරණම තමයි එළියෙන් පරාද කරන්නේ. දැන් අපි පරාදුණා නේ අපිට බැලුම් අහනෝනේ අපි උඹලා තමයි මේ විනාශයට වා කියන්න ඕනේ උඹලට කියන ගහන්න ඕනේ වගේ දේවල් කියන Facebook එකේ මේ බලයි මන්ද යන්නේ නැහැ තරම් සාප කරනවා මේ වෛරස් තුනක් ඒකේ ප්‍රතිපලයක් තියෙනවා සැකයක් තියෙනවා ඉතින් හැබැයි කුමාරිට බැරිුණා එළිය කොයිතරම් බලවත් වුණා ලිබරල් වාදී බලවත් වුණා නව ලිබරල් වාදී බලවත් වුණා වෙළඳ ප්‍රක්‍රමයේ බලවත් වුණා කුමාරි පරාදුණේ නැහැ ඒක ඉස්සර විද්‍යා සමාවේශමට විද්‍යා එකනේ කුමාරි ඒගේ බලවේගයේ ඉස්සර අපිට කුමාරි පරාදුනේ බැරි වුණා පරාද කරන්න කුමාරිව ගන්න බැරි වුණා කුමාරි නොසෙල් දී ඒක එක අනිත් එක තමයි කුමාරි අභ්‍යන්තරික පරාදයේ වතුනේ කඩාවැටුනේ කුමාරි කඩාවැටුනේ මම කුමාරි 93 දන් දන්නව පෞචිද හරි මට ලොකු ආඩම්බර ඔගොල්ලෝ ලෝභකම් වුනේ මම 93 දන් කුමාරි කියන දන්නවා කුමාරි දෙකකට වැඩ කරා කියන කාරණා මම හිතන්නේ ගොඩක් අයට ලෝභ හිතන දේවල් ඒක මගේ දැකීම. ඉතින් කරන දෙයක් නැහැ. අභ්‍යන්තරික වශයෙන් කුමාරි පරාදුනේ නැහැ. මේක තමයි මට තියෙන ලොකුම දේ. අනිත් එක තමයි මම කියන දන්න ඕන කාරණා. අද මහලොකුවට සමායෙන් මේ වගේ වචන මම කියන්න පාවිච්චි කරනවා. සමහර පළවෙනි ආර්යයන් උත් තියෙනවා. ෆස්ට් ලේඩිලා ඉන්නවා. හරි. කුමාරිගේ හොවහනන. කුමාරිගේ තේකෝප්පි. කුමාරිගේ නවාතන. කුමාරිගේ මිලමුදල්. පාවිච්චි කරපු දක්ෂිණාංශික නායකයෝත් ඉන්නවා. අන්ත රැඩිකල් නායකයෙක් වෙන සමහර වසවතාන් කාලේ ගාත්‍රෙන් ලකුණා මහා බුද්ධිමතුන් ඉන්නවා මුළු ලෝකෙට කතා කරන බුද්ධිමතුන් ඉන්නවා හැබැයි ඊය නැහැ කුමාරිට ඒ මන්දන පෞද්ගල කරුණ කුමාරිගේ ගෙදර සැරිසඳපු අය ගැන නම් කිව්වොත් ඒ මොන බුදුම වෙයි ආ හැබැයි කුමාරි මේක කරේ සමාජයට යම් කිසි විදිහේ මැදිහත්වීමක් කරන මනුෂ්‍යන් ටික පිළි කර ගැනීම ආරම්භණක මිසක ඒ අයගේ පෙරලා උදව් ලබා ගැනීමට නෙවෙයි මේක නමුත් වඩා හොඳ විද්‍යා සහෝදරය දන්න. ඉතින් විශේෂයෙන්ම ගත්තොත් කුමාරි මේ කරපු කැපවීම ගොඩක් එකක් ශාස්ත්‍රීය ලෝකෙට කරපු කැපවීම සහ ශාස්ත්‍රීය ලෝකේ සාමාන්‍ය මනුෂ්‍යගේ සමාජ ජීවිතයකට බද්ධ කිරීම ඒක එකක්. අනිත් එක තමයි මහා වේගින් හමාගෙන යන වෙළඳපොළ රැල්ල ඇතුලේ කුමාරිව පරාජයට පත් නොවීම. ඒ වගේම ගත්තොත් අභ්‍යන්තරික කුමාරේ 1931 න් පස්සේ අවුරුදු 1000ක් විතර ගියාට පස්සේ එන නිදහස. එතන ඉඳන් ආපු ඒ ස්ථාවරය අභ්‍යන්තරික වශයෙන් ආරක්ෂා කර ගැනීම. ඒ වගේම ගත්තොත් එහෙම අතපය දිගහැරලා අනිත් අයට උදව් කිරීම. ඒ අතින් කුමාරි ගැන කියන්න කෙනෙක් නෑ. ඇත්ත වශයෙන්ම ගත්තොත් එහෙම කුමාරි ගැන මට කතා කරන්න ලැබීම මම හිතන්නේ මගේ ජීවිතේ මීට වඩා අවස්ථාවක් නම් මට ආයි ලැබෙන එකක් නෑ. ඒ තරම්ම මට ගෞරවයක්.
මට දුක තමයි. මට දුක තමයි. ඇයි මං වගේ කෙනෙක් කුමාරිය ගැන කතා කරද යුත්තේ? මට වඩා කුමාරියගෙන් පළ ප්‍රයෝජන ගන්න මිනිස්සු. මට වඩා කුමාරිය නිසා බැබළුණු මිනිස්සු මේ රටේ ඉන්නවා, ලෝකෙ ඉන්නවා. ඒක ගොඩක් අයද ආගෙන් දැන් මතක නැහැ, උදගෙන් දැන් මතක නැහැ. කෙසේ වෙතත් සේවක අධ්‍යාපන ආයතන විහාරී සංගමයට මගේ ගෞරවය සියුදනාක මොකද මාව මේ සඳහා තෝරා ගැනීම ගැන හැබැයි මට අයිතියක් තියෙනවා. ඕගලට කුමාරි කියන කෙනා හඳුනලා දුන්නා මම. මගේ තන ඥාන වල සාක්ෂි දුන්නා. කුමාර විසාක කුමාරි ජවර්ධන කියන සංකේ ඕගලට හඳුනලා දුන්නා මම. ඒ සම කුමාරි මගේ. කුමාරි ගැන මට තරම් කතා කරන්න අයිතියක් වෙන කාටවත් තියෙන්නේ. ඒ නිසා ඒ අයිතිය මටම ලබා දීම සම්බන්ධයි. සුද්ධිමන්තන කුමාරි එහෙම වෙන්නේ බින්නෝනි ජූනි මාසේ නේද විද්‍යා උපන්දිනේ එද ජූනි මාසේ කුමාරගේ උපන්දිනේ නම් අපි දාටත් කන්නෝනි එතකොට අවුරුදු 93ක් වන්දිනේ කුමාරට මම කුමාරවස කතාවක් කුමාරි පොලේ යනවා ගොරැන්නේ යනකොට කියනවා විකුණන්න සුද්ධි කොහේ යනවද මන් දන්නේ මේ සුද්ධි කොහේ යනවද මන් දන්නේ ඉතින් ඒක කුමාර කියනවා මම සුද්ධියෙක් නෙවෙයි. ඉතින් කුමාරිට ගත කරපු කාලේ ඉතාම සුන්දර කාලයක් ඒක. ඒ කාලේ තව තවත් දීර්ඝ වෙන්න ඕනේ අපි. ඉදිරි දිනෝගේ ඉස්සර ප්‍රාර්ථනා කරන කුමාරිට තව තවත් ශක්තිමත් මේ අපේ පරම්පරාවට කරන්න ඕනි මෙතන කීප ටික කරන්න. ඒ වගේ මම නැවත වතාවක් මේ චානකල කනිසලයට නාරදතුන් හැමදෙම මේ නම් නොකියව කවුරු කීතමන් නම් කරගන්න එපා. ඔගොල්ලෝ මේ කරේ සම්සුදු පාටි වැඩක් නෙමෙයි. මේක ජාතික කටයුත්තක්. මේක ජාතික කටයුත්තක්. ඒ කියන්නේ හරියට මහා ජාතික නිධානයක් අනිත් අයට නොපෙනී තියෙද්දි ඔගොල්ලොන්ට පෙනුණා. පෙනුනට පස්සේ ඔගොල්ලෝ එක ඔසවද්දුව ජාතික මට්ටමට. මම එක තැනකින් අවසන් කරන්න. බුද්ධි සමිතිවාදී පටන් ගන්නකොට අපි කතා කරනවා එඩ්මන් කෙලි කියලා කියන්නේ. බුද්ධි සමිතිවාදී ඔගොල්ලෝ උත්තර ගේමුන හැමෝම මේක කියලා තිබුණා. කුටි සමිති වාදයේ මානව සහයෝගිතාවේ ආලෝකයේ මත තස්මි කදම්බය පතිත කළේ කියන වාක්‍ය කො සමාජවාදී ඉතින් මම කියන්නේ අපේ ජීවිතවලට මහා රශ්මි කදම්බය පතිත කරමින් සිටින විසක් කුමාරයවර්ධන මහජනතුන් වින්දාත අපි සුභාසින්සන පතමු හිරෝගේ සුවේ පතමු දීර්ඝාස පතමු නැවත ඊළඟ මෙවැනි සම්මන්ත්‍ර උත්සවයක ඇයවමුණ ගෙනෙන්න අපි බලාගෙන උත්සවයේ ප්‍රධාන ආරාධිත අමුත්ත ලෙස සම්බන්ධ වන මහාචාර්ය විශාඛා කුමාරි ජයවර්ධන මැතිනියගෙන්ද කොළඹ විශ්වවිද්‍යාලයේ දේශපාලන විද්‍යා අංශයේ ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය ධම්මදිසානායක මැතිතුමාගෙන්ද ශ්‍රම අධ්‍යාපනවේදී ආදි විද්‍යාර්ථීන්ගේ සංගමයේ සභාපති ප්‍රමුඛ සාමාජික සංවාචිකාවගෙන්ද අද දවසේදී ඇගීමට ලක් වූ ශ්‍රම අධ්‍යාපනවේදී උපාධිධාරීන්ගේ පළමු සාමාන්තරද සියලු දෙනාගෙන්ම ඒ වගේම අද දිනේදී මෙම වැඩසටහනත් සමඟ සම්බන්ධ වූ ඔබ සියලු දෙනාගේ දාසනය. ප්‍රථමයෙන්ම මේ අවස්ථාවක් කරගන්නවා මට මේ විදිහට ඔබ ඉදිරියේ කතා කරන්නට අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන්. ඉන් අනතුරුව මහාචාර්ය විශාඛා කුමාරි ජයවර්ධන මැතිනිය ඔබතුමිය පිළිබඳව අපි ගොඩක් දේවල් අහලා තියෙනවා. ඔබතුමියගේ පොත් පරිශීලනය කරලා තියෙනවා. ඉතින් අද දිනේදී මේ ආකාරයෙන් උපාධිධාරීන් විදිහට සමාජගත වන්නට ඔබතුමියගේ දැනුමින් ලද පණ්ඩලය ඉතාමත් ලොකු ලකුණක් අපේ අනාගතයට. ඉතින් ඔබතුමිය වැනි දැවැන්ත චරිතයක් ඉදිරියේ මේ ආකාරයට වේදිකාවේ ඉන්න ලැබීමත් ඇත්තටම ඉතාමත් සතුටු වෙනවා. ඒ වගේම ඔබතුමියට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අප වෙනුවෙන් සමාජය වෙනුවෙන් මේ සිදු කරා වූ මෙහෙවරට. එසේම ධම්ම දිසානායක මැතිතුමා ගැන කතා කරද්දී එතුමා දේශපාලන විද්‍යාව සම්බන්ධයෙන් අපිව දැනුමින් සෑහෙන සම්බන්ධ කළා. ඒ විතරක් නෙමෙයි එතුමාගේ කතා විලාශය සහ ඒ තුළ තිබූ අන්තර්ගතය අපිව ගොඩක් ඉස්සරහට ජීවිතයේ ගමන් මඟ තීරණය කරන්නට
ගොඩක් ලොකු රුකුලක් දිරිගැන්වීමක් ලබා දුන්නා. ඉතින් ඔබතුමාට මේ අවස්ථාවේදී ඉතාම ස්තුතිවන්ත වෙනවා අප මෙම කර්තව්‍ය සඳහා අපත් සමග සම්බන්ධ වීම පිළිබඳව. එසේම පුද්ගලික විදිහට අධ්‍යාපනය ගැන කතා කරද්දී අපිට අධ්‍යාපනයේ කඩයින් ගණනාවකට මුහුණ දෙන්නට සිද්ධ වෙනවා. ප්‍රාථමික අධ්‍යාපනය, ද්විතීයික අධ්‍යාපනය, තෘතීයික අධ්‍යාපනය වගේම උසස් අධ්‍යාපනය ගැන කතා කරද්දී උපාධිධාරී කියන සංකල්පයට එද්දී සියලු දෙනාටම විශ්වවිද්‍යාල ප්‍රවේශය කියන දේ හිමිවන්නේ නැහැ. ඉතින් ඒ අතරින් ප්‍රථම පෙර උපාධියක් ලබා ගන්නවා කියන දේ සුප්පටු කාලෙකුත් නෙමෙයි. ඒකට සාක්ෂි සපයයි මගේ මේ ඉදිරියේ ඉන්න අද දිනේදී ඇගීම් ලබපු මිතුරු මිතුරෝ සියලු දෙනාම. ඉතින් උපාධිධාරියෙකුට එහා ගිය පළමු පෙර උපාධියක් පළමු පෙර සාමර්ථ්‍යයක් ලබා ගන්නට නම් ඒ දරන්නෝනි කැපවීම මහන්සිය ගැන අතුවා ටිකක් කීම අවශ්‍ය නැහැ. ඉතින් කෙතරම් උපාධිධාරීන් සිටියත් මේ පළමු පෙර සාමර්ථ්‍ය ලබන ඉතාමත් සුළුතරය කිසිම කෙනෙක්ගේ ඇස්වලට මෙච්චර කල් තෙන්නේ නැහැ. නමුත් අද අපිට ගොඩක් විශේෂ දවසක් වෙන්නේ ඒ සුළුතරයට හිමි ස්ථානය ලබා දීමට මේ ශ්‍රම අධ්‍යාපනවේදී ආදි විද්‍යාත්මක සංගමයේ සභාපතිතුමා ඇතුළු මේ කණ්ඩායම කරපු මේ වෑයමට. ඉතින් ප්‍රථමයෙන්ම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. ඒ ප්‍රයත්නය අතමත් සාර්ථකයි. අපි ගොඩක් සතුටු වෙනවා මේ වගේ අවස්ථාවක් අපිට ලබා ගැනීම සම්බන්ධයෙන්. බණ්ඩාරනායක ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේ උපාධි ප්‍රදානෝත්සවයේදී නිකම්ම නිකම් උපාධිධාරී පිරිසක් එළියට එද්දී මේ සුළුතරය කිසි කෙනෙක්ගේ ඇස්වලට පෙනුනේ නැහැ. නමුත් අද දවසේදී මේ විදිහට උත්සවයක් සංවිධානය කරන මේ අපි අගය කිරීම පිළිබඳව නැවත වාරයක් ඒ සියලු දෙනාටම ඒ කටයුතු සඳහා දායක වූ සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මේ විදිහ කතාවක් කියන්න මට අවස්ථාවක් ලබා දෙද්දී එක චරිතයක් ඉන්නවා. මම මේ චරිතය මතක් කරේ නැත්නම් මම මොන මගුවෙක් බවට පත් වෙනවා අද දවසේ. ඒ තමයි මේ මොහොතේදී අප අතරින් නැසී ගිය මහාචාර්ය ජයකොඩි මැතිතුමා. එතුමාගේ අඩුව අපිට කියලා නිම කරන්න බැහැ. අපි විශ්වවිද්‍යාල අධ්‍යාපනය ලබන කාලය තුළදී අපි කරපු කියපු සියලුම කාර්යයන් පිටිපස්සේ හැවනැල්ලක් විදිහට අපිත් එක්ක සම්බන්ධ වෙලා හිටියේ මහාචාර්ය ජයකොඩි මැතිතුමයි. එතුමාගේ ලද සහය සහයෝගය, එතුමාගේ වචන වලින් පවා අපිට තිබු හයිය ජීවිත කවදාවත් අපිට අමතක කරන්න පුළුවන් දෙයක් නෙවේ. ඉතින් ඒ නිසා මේ අවස්ථාවේදී එතුමන්ව ඉතාමත් ආදරයෙන් ගෞරවයෙන් සිහිපත් කරන්නටත් මේ අවස්ථාවක් කරගන්නවා. ධම්මනිසානායක අපේ ආදරණීය සර් කතා කරද්දී නමක් කියවුණා. මම හිතන්නේ ඔබට මතක ඇති ලක්සිරි IWE කියලා තමයි එතුමාගේ නම සේව් කරලා තියෙන්නේ කියලා කිව්වා. මේ ආරාධනය කරන්නේ ලක්සිරි ජයකොඩි මහත්මයාට ආරාධනා කරන්න මේ සංගමයේ වෙනුවෙන් ඔබ සැම වෙනුවෙන් පුංචි වදන් පෙරක් ප්‍රකාශ කරන්න. සුන්දර දවසක සුන්දර මොහොතක් දකිමින් ඉන්න බංකොලොත් රාජ්‍යයක පුරවැසියෝ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. ලාංකීය කම්කරු ව්‍යාපාරය යම් මාවතකට ගෙනියන්න ඒ වෙනුවෙන් තමන්ගේ ලේධාරිය කඳුළු මුසු කරපු, ඒ වෙනුවෙන් තමන්ගේ ඥානය මුහු කරපු සේවක අධ්‍යාපන ආයතනය මම මානව සම්පත් අභිවර්ධන ආයතනය පිළිබඳ පාවිච්චි කරන්නේ නැහැ. හේතු කාරණයක් ඇතුව පසුව කියන්න. සේවක අධ්‍යාපන ආයතනය බිහි කිරීමේ අමූලික පියවරක් අරගෙන ඒ වෙනුවෙන් තමන්ගේ දැනුම ශ්‍රමය කම් කරමු. මහාචාර්ය විශාඛා කුමාරී දේවරත්න මහත්මියට අවසරයි. එතුමිය පරිශීලනය කිරීමෙන්, එතුමිය අධ්‍යයනය කිරීමෙන් උකහාගත් දැනුම නොඅඩුව අපිට බෙදපුම්. අපගේ ආදරණීය ගුරුතුමා කොළඹ විශ්වවිද්‍යාලයේ දේශපාලන විද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කණික ආචාර්ය ධම්මනිසානායක අවසරයි. ඔබත් මමත් අපි හැමෝම අධ්‍යාපනය ලැබෙන එකම තැනක. හැබැයි ඔබ අධ්‍යාපනය ලැබපු තැන සිට අද දක්වා එනකොට අපි නාමකරණය වෙලා තියෙනවා වෙනස් තැනකට. ඒ මානව සම්පත් අභිවර්ධන ආයතන. හැබැයි මේක ආරම්භ කළේ නම් කම්කරු වැඩ කරන ප්‍රජාවට දැනුම දෙන්න සහ එතනින් එහා සමාජයේ ප්‍රගමනයක් බලාපොරොත්තු වෙනවා.
ඒ වුණාට අද වෙනකොට ඒක නාමකරණය වෙනස් වෙලා මානව සම්පත් අභිවර්ධන ආයතන කියලා. හැබැයි ධම්මසර කිව්වා වගේම මට පුංචි බයක් තියෙනවා. මේක තවත් උපාධි කඩයක ලක්ෂණයකට පත් වෙමින් තියෙනවා කියලා. මොකද නාමකරණය හරහා කම්කරු ව්‍යාපාරේ කම්කරුව හැටියට වැඩ කරන ඔබත් මමත් ඉඳන් වෙලා එතෙන්ට වෙනත් පාර්ශ්වයක් ආදේශ වෙන්න තියෙන ඉඩකඩ අතිශයින්ම බහුලයි. ඒ අවදානම ඉදිරියේදී දැනේවි කියන බය තවම මා හිතේ තියෙනවා. අදත් ඒ පරිශ්‍රයට ඔබට වෙන ධම්මසරණේ බය තියෙනවා කියලා මම හිතනවා. ඒක ඔබට දැනෙනවා ඇති කියලා. ඒ නිසා මුල් කාලවල 90 දශකයේ අගභාගයේ සමාධ්‍යාපන වේදී ශිෂ්‍ය සංගමය ආරම්භ කරන්න වේස මහන්සි වුණා. නමුත් ඒ දේවල් මම හිතන්නේ මම පසු කාලීනව ඉදිරියට ගියේ නැහැ. මම හිතන්නේ ඒ කාලේ කැඳුම් කරු හැදීරේතු සමන් මහත්මයා මෙතන ඉන්නවා. ඔහු ගියාවි මහා ශිෂ්‍ය සංගමයත් එක්ක මොන්තරම් බද්ධවද එදා සමාධ්‍යාපන වේදී ශිෂ්‍ය සංගමය කටයුතු කළේ කියලා. එහෙම කටයුතු කළේ විශ්වවිද්‍යාල පද්ධතිය තුළ අපගේ අනන්‍යතාවය ලාභ කරන්න. හැබැයි පසු කාලීනව සමාධ්‍යාපන වේදී ශිෂ්‍ය සංගමය යම් අකර්මණ්‍ය තත්ත්වයකට පත් වුණා. ඒ ගැන දුකක් තියෙනවා, ශෝකයක් තියෙනවා. ඊට පසු කාලීනව 2014 වගේ කාලවල ආදිත්‍යාදීගේ සංගමයම් බිහි කරන්න නාරදලා එකතු වෙලා පැරණි අය හොරනකොට අපිට ආරාධනයක් ආවා එන්න කියලා. අපි බොහොම කැමතිෙන් ආවා. ඒ අනුවෙන් මේ ආයතනයෙන් එළියට යන මිනිස්සුන් යම් සුභතියක් විය යුතුව යන පරමාර්ථය. අද ඇගේීමට ලක්ුණා ඔබ පළවෙනි වතාවට. ඒක මං හිතන්නේ ආදිත්‍යාදීගේ සංගම එක මංකර පහසු කිරීමක්. හැබැයි මේ මංකර පසු කිරීම තුළ ඔබට තියෙන අවකීම මේ උද්දල් වෙච්ච සමාජය, මේ උද්දල් වෙමින් යන අධ්‍යාපන රටාව තුළ ඔබට කළ යුතු කාරණාවක් තියෙනවා. ඒ තමයි මානව සම්පත් අභිවර්ධන ආයතනය මූල්‍යකරණය වෙලා සමීපයේ එළියට විසි වෙලා පිටින් මිනිස්සු ටික ගන්න එක නවත්ත ගන්න මං හිතනවා ඔබට යමක් කළ යුතු වෙනවා. ඒ වෙනුවෙන් ආදි විද්‍යාවකින් හැටියට ඔබ එකතු වෙන්න චානකලා දිය ගණිස්ලා වගේ ක්‍රියාකාරී නැතිවක් වීමක් තරුණ ජවයක් කියන ඔබෙන් අපි බලාපොරොත්තු වෙනවා. මේ සමාජයේ ඔබේ, මේ අනාගතයේ ඔබේ, මේ රට තියෙන ඔබට. එහෙනම් ඒ සමාජය වෙනුවෙන්, ඒ අනාගතය වෙනුවෙන්, ඒ රට වෙනුවෙන් කැප වෙන්න ඔබට අයිතියක් තියෙනවා. ඔබ කැප නොවුනොත් අපි තවදුරටත් බලාපොරොත්තු වෙනවා. ඔබ රටින් යාවේ මේක අපායක් බවට පත් වෙයි. ඒක බේරගන්න ඉන්නේ ඔබ, වැඩ කරන පන්ති ඔබ, දැනුම තියෙන්නේ ඔබට, සම්බන්ධතා තියෙන්නේ ඔබට. ඔබගේ විඥානව නොමැතිනම් විශාඛා කුමාර ජයවර්ධන මැනින්නලා බලාපොරොත්තු වෙච්ච ඒ සමාජයේ නැවත ගොඩ නැගෙන්නේ. ඔබේ දැනුම ගන්නා ඒ දැනුමට සාධාරණයක් කරන්න ඕන නම් මේ සමාජ පද්ධතිය වෙනුවෙන් මේක හරි මඟට ගැනීම වෙනුවෙන් යම් මැදිහත් වීමක් ඔබෙන් විය යුතුමයි. ඒක අමතක කරන්න එපා. මේ ආදි විද්‍යාවින්ගේ සංගමයේ අනාගතය තියෙන ඔබලු අතරේ. ඔබලගේ කැපවීම මත තමයි එහි වටිනාකම නැති. ඒ නිසා ඒ වගකීම අරගෙන ඒ වෙනුවෙන් කැප වෙන්න අපිට දිය හැකි සහයෝගය නොඅඩුව ලබා දෙනවා. මම හිතන්නේ ධම්මසාරලා ඉන්නවා ඒ වෙනුවෙන් දැනුම දෙන්න. අපිට වඩා දැනුම හොයන, දැනුම ගවේෂණය කරන, සමාජයක ගැටෙන, දේශපාලන පරිච්ඡන්යෙන් පරිපූර්ණ මිනිස්සු මේක ඇතුළේ ඉන්නවා. ඔබට සහායක් වෙන්න. ඒ නිසා ඔබ තනි වෙන්නේ නැහැ. ඔබ දැනුමින් දුර්වල වෙන්නේ නැහැ. ඔබ දැනුමින් අනිත් අයට වඩා පරිණත වේවි වැඩ පරිසරයත් එක්ක ගැටෙනකොට. ඒ නිසා මේ සංගමයේ ඉදිරි ගමන් මඟක් බාර ගන්න ගමන් මේ වෙනස් වෙන ලෝකයට අවශ්‍ය පරිදි හැඩගැහෙන්න ඔබ හැමෝටම ආරාධනා කරමි. සුභපතනවා සියලුම දෙනාට. අද දවසේ මේ තමන්ගේ ජීවන මගේ එක කඩුල්ලකට පහු කරලා කළගුණ සැලකිය යුතු මිනිසුන් වෙනුවෙන් ඒ කළගුණ සලකලා යම් සමාජ මෙහෙවරක් ඉදිකිරීම සම්බන්ධයෙන් ස්තුතියි ඔබට. ජයග්‍රහී දවසක් ප්‍රාර්ථනා කරනවා.